මේ හැව් අතීතයේ සිදු වූ ක්‍රියාවන් පිළිබඳව අනුමානයෙන් කතා කරන විට උදාහරණ විදිහට ගිහිල්ලා ඇති ඇවිල්ලා ඇති මෙන්න මේ වගේ අතීතයේ සිදු වෙච්ච දේවල් පිළිබඳව අනුමානයෙන් කතා කරද්දී යොදා ගන්න වාක්‍ය රටාවක් තමයි මේ මේ හැව් කියලා කියන්නේ ඔයාලට මතකද අපි කලින් කතා කරා මේ බී ගැන වාක්‍ය රටාවක් කියන්නේ වර්තමානයේ සිදුවෙමින් පවතින ක්‍රියා අනුමාන කරා වර්තමානයේ සිදුවෙන ක්‍රියා එනම ඇති යනම ඇති වගේ වර්තමානයේ සිදුවෙමින් පවතින ක්‍රියා විස්තර කරලා අපි මේ බී ගැන වාක්‍ය රටාවෙන් ඒතර ඒක නිර්මාණුනේ වර්තමානයේ කෙරෙමින් පවතින හින්දා මේ බී සමග ක්‍රියාපදයේ ing ස්වරූපයෙන් තමයි අපි මේ වාක්‍ය රටාව ගොඩ නැගුවේ උදාහරණයක් විදිහට නිමල් නිදි ඇති දැන් නිමල් මේ බී ස්ලීපින් නව් අම්මා එනවා ඇති මග දැන් Mother may be coming on the way now. So, this is the mapi. Maybe Bavita Kare, Vartamane, Kermin, Potsna Kriya, Nirmane Karadi, Mangatanol, Matakati Kila. Then, the Katakaran Balapurutin, Mevage, Atite Sidu Chakriavan, Pilipandava, Anuman and Katakarad, Atite Sidu Chakriavan, Anuman and Katakaradi, Kuham the Mivakaratawa, Gurnaganikra Balantama, Davi Sudanam, Win, I think. මේ මේ සම්බන්ධව අපි වාක්‍ය රටා කීපයක්ම කතා කරා මේ සම්බන්ධව. ඒතරේ මේ වාක්‍ය රටා ඔක්කොම අපි එක වීඩියෝ එකකින් ඉස්සරහට කතා කරමු. අද අපි මේ have කියන වාක්‍ය රටා කොහොමද නිර්මාණය වෙන්නේ කියලා බලමු. අතීතයේ සිදුවෙච්ච ක්‍රියාවක් අනුමාන කරලා කියන්නේ කොහොමද කියලා බලමු. අපි බලුවොත් මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ කොහොමද කියලා subject එක මේ have සමග past participle එක ක්‍රියාපදයේ තුන්වන ස්වරූපේ past participle of the verb. ඒ වගේම තමයි විශේෂත්වයක් තියෙනවා අපිට මේ may have වෙනුවට ඕනම අවස්ථාවක අපිට පුළුවන් might have භාවිත කරන්න. May have වෙනුවට might have භාවිත කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි අපිට may have වගේම may has කියන වාක්‍ය රට. May has කියන වාක්‍ය රට හම්බෙන්නේ නැහැ. ඒතර may has කියන භාවිතයක් නැහැ. May have විතරයි subject එක අපි දන්නවා ඒක වචන වුණත් බහුවචන වුණත් අපි භාවිත කරන්නේ may have තමයි ඒ හින්දා මේ වාක්‍ය රටාව පැටලි සහගත වෙන බවක් නැහැ අපි උදාහරණ වලින් බලමු කොහොමද මේ වාක්‍ය රටා ගොඩ නැගෙන්නේ කියලා පළවෙනි උදාහරණය ගත්තොත් එහෙම Ramani may have come home now Ramani may have come home Now, so Ramani may have come kin again adas in it. Ramani evilla eti may have come, may come kill again, and the mother taganda up a verb beke past participle like come, came, come. So may have come can the evilla eti, so atite sid the witch the agganatami, Mr. Karane, Anumana Karane, Ramani evilla eti Ramani may have come. The other negato tema. Ajit may have done your job now. Ajit may have done. Tora Ajit Kerala at the Tora do a past participle at do did done. Ajit may have done. Ajit Kerala at the your job now. Oyage Vede then. Can I take a lazikila? Adas of my hangavin. Thodahane gatut. Chamila may have seen you at candy. Chamila may have seen. Chamila may have seen. Chamila dakin ati. Chamila dakin ati. Chamila may have seen you. Oyava. At candy. Nuradi. Chamila nuradi ava. Dakin ati. Termeka. Mudamatarane past 10 seconds to my kivini. Atita kale siddhaja dak to my me. Anumanin. Kian dakin ethical anumana kare. Atite siddhavicha dia. Nelum may have lied to you. Nelum may have lied. L-I-E-D. Atita kala swarupe edara lie kiyanne buru kiyenamata. Nelum may have lied kiyanne Nelum oyata buru kiyanna athi. Etora Nelum oyata buru kiyanna athi. Etora atita kale siddha wicha deyak. Atite mita kalin buru kiwwa kiyala kiyana dasak thamai me kiyanne. Etora Anoma may have come with mother. Etora me come kiyala kiyanne etara Past participle එකම තමයි Anoma may have come with mother. Anoma ඉන්න ඇත්තේ අම්මා එක්ක. ඉන්න ඇති අම්මා එක්ක. ඇත්තේ ඇති කියලා කියන්නේ දෙකම
එකම විදිහක් තමයි ඇවිල්ලා ඇති නැත ඇවිල්ලා ඇත්තේ එන්නේ වාගේ විතර past tense තමයි කියවෙන්නේ හරිනේ netu may have completed my work now netu may have completed එතකොට complete කියන්නේ සම්පූර්ණ කරනවාට එතකොට netu may have completed netu සම්පූර්ණ කරලා ඇති නේ netu සම්පූර්ණ කරලා ඇති my work now මගේ වැඩේ දැන් netu මගේ වැඩේ දැන් සම්පූර්ණ කරලා ඇති she may have gone alone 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 කියන්නේ හුදෙකලව නැත්නම් තනියම හරි she may have gone she ඇය යන්න ඇත්තේ තනියම she may have gone alone එතකොට මෙන්න මේ විදිහට උක්තය මොකක් වුණත් ඒ උක්තය ඒක වචන වුණත් බහුවචන we they own එකට සහ ඒක වචන ඕන එකට භාවිත කරන්න අපි මේ have කියන වාක්‍යයට තමයි මේ has කියන වාක්‍යයට આવක් නෑ ඒක හොඳටින් හොඳින් මතක තියාගන්න. තව උදාහරණ කීපයක් ඇසුරින් බලමු. කුසුම් may have told about this told. Told කියන්නේ tell කියන එකේ past participle එක තමයි මේ told කියලා අරන් තියෙන්නේ. එතකොට කුසුම් may have told about this. එතකොට කුසුම් කියලා ඇති about this මේ ගැන about this. කුසුම් මේ ගැන කියලා ඇති. He may have broken down mentally. හොඳ වචනයක් broken down. Broken down කියලා කියන්නේ අපි මානසිකව වැටිලා. අතට he may have broken down. ඔහු මානසිකව වැටිලා ඇති. He may have broken down mentally. ඔහු මානසිකව වැටිලා ඇති. She may have received the letter. She may have received. අතට received කියලා කියන්නේ ලැබිලා. අතට she may have ඇයට ලැබිලා ඇති the letter ලියුම ඇයට ලියුම ලැබිලා ඇති mother may have called this morning mother may have called අම්මා call කරන්න ඇති this morning අද උදේ අම්මා call කරන්න ඇති mother may have called this morning තව එක උදාහරණයක් අසුරින් ගත්තොත් එම ආරණ හොඳින්ම පැහැදිලි වෙයි. He may have taken a decision. එතකොට මේ taken කියලා කියන්නේ took කියන ක්‍රියාපදයේ තුන්වන ස්වරූපේ took. Take කියන ක්‍රියාපදයේ take took taken. එතකොට තුන්වන ස්වරූපේ තමයි taken කියලා කියන්නේ. හරිනේ? He may have taken a decision. ඔහු තීරණයක් අරන් ඇති ඔහු තීරණයක් අරන් ඇතිට ටේකන්න ඩිසිෂන් මේ හැව් දැම්මුත්තොට ඇරන් ඇති ඇති කියෙන දක් තමයි තරෙන්නේ ඇත්තේ ඇති මෙන මේ වගේ අදස තමයිතකොට මේ හැව් කියෙන වාක්කරටාවෙන් එන්නේ එතකොට මං හිතන වාලට මේ වාක්කරටා සියල්ල හොඳින් වැටහෙන්න ඇති කියලතොට මේ වාක්කරටාව ගොඩනගන එක ලොකු අමාරු දෙයක් නෙමෙයි සබ්ජෙක්ට් එකත් එක්ක ඉතාල ලේසියෙන් මේ හැව් කියන වාක්‍යයට භාවිත කරලා අපිට ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපේ නැත්නම් past participle එක දාලා මේ විදිහේ වාක්‍යයට ගොඩනගන්න පුළුවන්. ඒකට පටලව ගන්න එපා. maybe කියලා කියන විට වර්තමානයේ සිදුවෙන පවතින ක්‍රියා. වර්තමානයේ සිදුවෙන පවතින ක්‍රියා අනුමාන කරේ. ඒතර maybe කියන වාක්‍යයට ආවෙන් මේ හැව් කියන වාක්‍යයට ආවෙන් භාවිත කරේ අතීතයේ සිදුවෙමින් අතීතයේ සිදුවෙච්ච ක්‍රියාවක් අනුමාන කර අතීතයේ සිදුවෙච්ච ක්‍රියාවක් අතීතයේ සිදු වෙච්ච ක්‍රියාවක් තමයි අපි අනුමාන කරලා කිව්වේ මේ have කියන වාක්‍ය රටාවෙන්. එතකොට මේ සම්බන්ධව අපි වාක්‍ය රටා කීපයක් භාවිත කරා මේ have maybe නේද? මේ වගේ වාක්‍ය රටා ගොඩක් අපි කතා කරලා තියෙනවා. මේ සියලුම වාක්‍ය රටා පිළිබඳව එක් වීඩියෝ එකක් අපි ඉස්සරහට අරන් යන බලාපොරොත්තු වෙනවා. හොඳයි. එතකොට මේ ඔයාලට මේ වාක්‍ය රටා පැටලෙන්නේ නැතුව මතක තබා ගන්න එක විදිහක් තමයි ඇත්තටම මේ වර්තමානයේ වෙන්න පුළුවන් අතීතයේ වෙන්න පුළුවන් කෙරමින් පැවති හෝ පවතින ක්‍රියාව විස්තර කරද්දී අපි භාවිත කරන්නේ ක්‍රියාපදයේ ing ස්වරූපය working sleeping doing මේ වගේ ඕන එකක් ing ස්වරූපයෙන් පවතිනවා නම් ඒක කෙරමින් පවතින ක්‍රියාවක් විදිහට තමයි අපි සලකන්නේ. එතකොට දැන් maybe කියන වාක්‍ය රටාවෙත් දැන් වර්තමානයේ කෙරමින් පවතින ඉඳන්නේ වර්තමානයේ කෙරමින් පවතින ක්‍රියාවක් අනුමාන කරා. අනුමාන කරපු හින්දා තමයි අපි භාවිත කරේ maybe කියන වාක්‍ය රටාව. එතකොට වර්තමානයේ කෙරමින් පවතින ඉඳන් තමයි අපි maybe සමග
අපිට අවශ්‍ය කරන ක්‍රියාපදයේ ing ස්වරූපය maybe sleeping maybe doing maybe working මේ වගේ වර්තමානයේ කෙරෙමින් පවතින නිසා තමයි ක්‍රියාපදයේ ing ස්වරූපය භාවිත කරේ එහෙනම් ඒක පටලවා ගන්න එපතට අපි දන්නවා අතීතයේ කෙරෙමින් පවතින ක්‍රියාව විස්තර කරද්දී භාවිත කරේ was were සමග ing ස්වරූපය වර්තමාන නම් is I am සමග ing ස්වරූපයට වර්තමානයේ කෙරෙමින් පවතින ක්‍රියා අනුමානය කරපු හින්දා තමයි අපි maybe කියන වාක්‍යයට භාවිත කරේ අනුමානයක් නිසා එහෙනම් මම හිතනවා මේ වාක්‍යයට පැටලෙන්නේ නැති වෙයි අනුමාන කිරීමකට තමයි අපි මේ කියන වාක්‍යයට භාවිත කරේ එහෙම නැතුව වර්තමානයේ කෙරෙමින් පවතින හින්දා තමයි අපි ing ස්වරූපේ භාවිත කරේ